ඉතින් ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම YouTube channel එකට. ඉතින් අද මොන හරි කන්න ඕනි කියලා හිතුණා. ඉතින් ආවා නුවර තියෙන සුපිරි රෙස්ටුරන්ට් එකකට. The Fab Ceylon. මේක මම ඇවිල්ලා තියෙන සුපිරිම රෙස්ටුරන්ට් එකක්. ඉතින් ආපහු වෙන්න හිතුණා මොකද මේකේ තියෙන ස්පෙෂල් ඩිෂ් නිසා. ඉතින් අපි ගිහිල්ලා බලමු මොනවද මේකේ තියෙන්නේ, මොනවද සුපිරියට තියෙන්නේ, කන්න පුළුවන් හොඳ ගණන් කොහොමද කියලා අපි බලමු කියලා. ඉතින් මේ ඉන්නේ Fab Ceylon එකේ විමුක්තිය අයියා. ඉතින් කොහොමද? අපි අද ගන්න යන්නේ මේගොල්ලෝගේ ස්පෙෂල් ඩිෂ් එකක් තියෙනවා. ඒක මේගොල්ලන්ටම ස්පෙෂල්. මේගොල්ලෝගේ චීස් කොත්තුව තමයි අපි අද try කරන්න යන්නේ. ඉතින් අය මේ ගැන විස්තර පොඩ්ඩක් අපිට කියන්න. Fab special cheese කොත්තු එක අපි ඒක introduce කරේ. එතකොට ඒක අවිල්ලා අපි special dish එකකට අපි parmesan cheese add වෙනවා. එතකොට Philadelphia cheese add වෙනවා. අපි cheese වර්ග ගොඩක් mix කරලා හදන මේක. French fries එනවා. අපි අමුතු version එකක් ගොඩක් කට්ටිය try කරන එකක් Fab Ceylon එකට ආවා. ඉතින් අපි බලමු මේගොල්ලෝ මෙච්චර කියන එක කොහොමද කියලා අපි try කරලාම බලමු. ඉතින් අපි ඉස්සරහට යමු. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මෙතන කොහොමද නැද්ද කියලා මෙතන ඩෙකරේෂන් ගත්තාම වෙනමම ලෙවල් එකක තියෙන්නේ. ඉතින් බලන්න මේගොල්ලෝගේ ලයිට් සිස්ටම් උමත් එක්ක අපි වෙනම තැනකට ගියා වගේ මෙතෙන් ආවම පාඩුවේ නිවිසනසිල්ල ඔයගොල්ලොන්ට කාලේ යන්න පුළුවන්, ඔයගොල්ලොන්ට බර්ත්ඩේ සමරන්න පුළුවන්. එතකොට නැත්නම් ඔයගොල්ලෝ මෙතන ඔකේෂන් වලට මෙතෙන් එන්න පුළුවන්. මෙතන සුපිරිම තැනක් මම රෙකමන්ඩ් කරනවා. නුවර තියෙන සුපිරිම තැන් වලින් එකක් තමයි මේක. ඉතින් අපි ගේනකම් ලෑස්ති වෙමු මොකද කන්න සුපිරියක් කෙන ගම මග තියෙන්නේ. චීස් කොත්තුවක් කෙන ගමන් තියෙන්නේ. අපි ඉතින් බලාගෙන ඉමු මේක එනකම්. ඉතින් මේක දැක්කහම මට නම් තවත් ඉන්න අමාරුයි. ඊට කලින් මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ කොහෙද තියෙන්නේ කියලා. The Fab Ceylon කියලා ඔයගොල්ලන්ට සර්ච් කරන්න Google එකේ තියෙනවා. ඒත් අමාරු නෝ ඔයගොල්ලෝ නුවර ටවුන් එකට ආපුවාම කමර්ෂල් බැංකුවට කලින් බිල්ඩින් එකේ උඩ තට්ටුවේ තමයි මේක තියෙන්නේ. බෝඩ් එක ගහලා තියෙනවා ලොකුවට. ඔයගොල්ලෝ හොයාගන්න අමාරු වෙන්නේ නැහැ. දැන් මෙයා මට ඉන්න දෙන්නේ නැහැ. මෙයා මට කෝලම් කරනවා. මේ හරි අමාරුයි. මේක සුවඳ වැඩි හින්දා මට ඉන්න අමාරුයි. මම පටන් ගන්නවා කන්න. ඔයගොල්ලොත් බලන්න. ෆ්‍රයිස් නියමයට ෆ්‍රයි වෙලා තියෙනවා. ඒ ටෙක්ස්චර් එක අටට දැනෙද්දි අමුතුම ෆීල් එකක් දැනෙන්නේ. ඒක විස්තර කරන්න අමාරුයි අතරම. ලුණු මිරිස් අරම ඔක්කොම ගහන්න තියෙනවා මේකේ. බලන්න නේද අපි කොත්තුව try කරමු. මේ කොත්තුව ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේක Fab Ceylon එකටම ආවේනික මේගොල්ලෝගේ ස්පෙෂල් කොත්තුවක්. ඔයගොල්ලෝ මේ ප්‍රයිස් දාලා තියෙන ඉඳ තමයි මේ පේන්නේ නැත. නැත්තම් මේක ඉරෙන්ඩ චීස් තියෙනවා. ඔයගොල්ලෝ මේ හරවලා පෙන්නනවා ඔයගොල්ලෝ. මේ දෙක මේ ඔක්කොම චීස් තියෙන්නේ, චීස් පුරවලා තියෙන කොත්තුවක්. රයිට්. දාලා බලමු. රස කියලා වැඩක් නැහැ. චීස් රස, කොත්තුවේ රස, ඒකට දාලා තියෙන ස්පයිසස්, ඒකට දාලා තියෙන සෝස් එක කිසිම දෙයක් අඩුත් නැතුව වැඩිත් නැතුව නියමයටම තියෙනවා මේක. විස්තර කරන්න අමාරුයි. ඒක කාපුවාම තව කන්න හදනවා. අපි බලමු try එක. මේක තමයි මේගොල්ලෝගේ මේකත් මේගොල්ලෝගේ ස්පෙෂල් ඩ්‍රින්ක් එකක්. KitKat ඩ්‍රින්ක් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මම පෙන්නන්නම්. චොක්ලට් පුරවලා තියෙන්නේ. මේ කන්න නම් හැන්දකුත් ඕනේ මේ. පේනව නේද? චොක්ලට් පුරවලා. මගේ මූණ මේක පිටිපස්සෙන් තිබ්බොත් එහෙනම් මගේ මූණ පේන්නේ නැත්තරමන මේක ලොකුයි. චොක්ලට් දියවන ඉක්මනට මේක කාලා මේක බොන්න ඕනේ. කාලා බලමු ඉතුරු ටික. අපේ කැමරාමන් ඉන්නවා. එයාට හරි අමාරුයි මේක දරාගෙන ඉන්න. එයාට තෝ දෙනවා. එහා පැත්තේ.
කන හැම කටකම චීස් පුරවලා තියෙන්නේ. චිකනුත් අඩු නැතුව දාලා තියෙනවා. කට ඇරලා කොත්තුවක් කියලා කියනවා. අපි දන්නවා කඩේකට ගිහම චිකන් දෙනවා. චිකන් කෑලි ටික මෙහෙම උඩින් දාලා පෙනුමට විතර පොඩ්ඩක් දාලා දෙනවා. එහෙම නෑ මේකේ. චිකන් පුරවලා තියෙනවා. මදි නොකියන්න. ඩක් ඈඩ් කරලා මං හිතන්නේ මේක තනියෙන් මට කන්න පුළුවන් වෙයි කියලා. ඇත්තටම ලොකුයි මේ. මගේ අද දෙන්න බෑ. මගේ මූණට ගාලා ලොකුයි. කොත්තුව. මේකත් බොන්න වෙනවා මොකද නැත්තම් චොක්ලට් ටික අපරාද. පොඩ්ඩක් ඉන්න. මේ කිට්කට් දාලා දෙන එකට කිට්කට් හැමතැනම තියෙන ඔයගොල්ලෝ පේනවා ඇති මේ කිට්කට් තමයි මේ දෙන්නේ. මේක සුපිරි. සුපිරි කියන්නේ චීස් කොටුව තියෙන්න ඕනේ. හැමදේම මේ කොටුවේ තියෙනවා. චිකන් චීස් කොටුව. ඔයගොල්ලෝ පේනවා ඇති කොච්චර ප්‍රයිස් ගොඩක් මේකට දීලා තිබුණාද කියලා. ඒ වගේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේක අපිට දුන්නා ඒගොල්ලෝ. මේගොල්ලෝ ස්පෙෂල් කිට්කට් ෂේක් එක. ඔයගොල්ලෝ ආවොත් අනිවාර්යෙන් මතක් කරලා ඉල්ල ගන්න. මේක අපිට දුන්නා ෆ්‍රී. ඔයගොල්ලෝ ෆ්‍රී දෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මේකට ගෙවන්න ඕනේ. මේක අපිට දුන්නා ෆ්‍රී. නියමයි. දැන් ෆ්‍රයිස් එක කෑවද අපි නිකන් කොත්තුවල යන්න. මේගොල්ලෝ ඔයගොල්ලෝ මම පෙන්නන්නම්. මේ දාලා තියෙන ඔයගොල්ලෝ මෙන්න පේන සෝස් එක. මේක මේ සෝස් එක මේගොල්ලෝන්ගේ විතරක් තියෙන ස්පෙෂල් සෝස් එකක්. ඒකේ තමයි මේ ඔක්කොම රසය තියෙන්නේ. නයිමිස් දාලා තියෙන. නයිමිස් තියෙනවා. ඒක අමුතුම විදිහේ සෝස් එකක්. ඒක විස්තර කරන්න හරි අමාරුයි. හරිම ජූසි. මම ඔයගොල්ලෝ කිව්වනේ මේක චිකන් චීස් කොට්ටුවක් කියලා. මේ චිකන් කෑලි තමයි වැඩිපුර දෙන්නේ. ඔක්කොම චිකන් කෑලි. අම්මා. මං හිතන්නේ තනියම එක්කෙනෙක්ට කන්න පුළුවන් තරමේ එකක් කියලා. මට බලමු. ඔයගොල්ලෝ පේනවා ඇති මගේ වටේ පිටාව කොච්චර ලස්සනද කියලා. පිටිපස්සේ ඩෙකොරේෂන් එක. ඒකට මේ වටේ පිටාව අර වීඩියෝ එක පටන් ගද්දි දකින්න ඇති. හරිම කාම් ප්ලේස් එක. මෙතන කපල්ස් වලට හරිම ප්‍රසිද්ධයි. මොකද නිවිහනෙල් ඇවිල්ලා කතා කරලා කාලේ යන්න පුළුවන් බඩ පිරෙන්න බඩ පැරෙන්න කාලේ යන්න පුළුවන් ප්ලේස් එක තමයි මේක. ඉතින් ඔන්න නුවර ඉන්න කොල්ලෝ කෙල්ලොන්ට එන්න හොඳ තැන. මේක අමුතුම එක්ස්පීරියන්ස් එකක්. මොකද කියනවනම් මේ කොටුවේ මේ ප්‍රයිස් වලත් අපි අනිත් තැන් වලින් කනවට වඩා විශේෂ රහක් තියෙනවා. මම හිතන්නේ මේ අමුතු එක්ස්පීරියන්ස් එක ගන්න. ඒ කියන්නේ මේ ෆීලිං එක එන්නේ මෙතන තියෙන ඩෙකොරේෂන් එකත් එක්ක. මම ඔයාලට කලින් කිව්වා වගේ. ඉතින් මම ආයෙත් කියනවා මේ The Fab Ceylon. Google search කරන්න. නැත්තම් මම අර කලින් කිව්වා වගේ නුවර ටවුන් එකේ කමර්ෂල් බැංකුවට එහා පැත්තේ තියෙන බිල්ඩින් එකේ උඩ තට්ටුවේ තමයි තියෙන්නේ. මේක හොයාගන්න හරිම ලේසි. ඔයගොල්ලෝ ඇවිල්ලා මම නම්බරේ දාන්නම් මේ කඩේ. කෝල් එකක් දෙන්න. හරිම ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් ඉන්නේ. ඕගොල්ලෝ කතා කරලා ඕන දෙයක් කතා කරගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් කියනවා එන්න සුපිරිම ප්ලේස් එකක් නුවර තියෙන කැමරා.
වලට සාධාරණයක් විස්තර කරන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න. හරිම අමාරුයි කැම ගොඩක් ආපුත් නෑ. දෙන්නම තමයි ඉගෙන කරේ. ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ වීඩියෝ තවත් බලන්න පුච්චරෙන් ට්‍රැවලින් වීඩියෝ. මේ වගේ තව ගොඩක් දේවල් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අපි ගිහින් එන්න.